ආයිබෝන් ශ්‍රී ලංකාවේ තියෙන්නේ ජඩ දේශපාලනයක්, පාදඩ දේශපාලනයක්, මජර දේශපාලනයක්. මේ කතාව ගොඩක් දෙනෙක් කියනවා. ඉතින් මේ සඳහා උදාහරණයක් පෙන්වන්න කිව්වොත්, එහෙම නැත්නම් මේ ජඩ පාදඩ මජර දේශපාලනය සඳහා සංකේතයක් පෙන්වන්න කිව්වොත්, පෙන්වන්න පුළුවන් මට්ටමේ චරිතයක් ගැන තමයි අද අපි කතා කරන්නේ. ඒ වෙන කවුරුත් නෙමේ මර්වින් සිල්වා. කලක් ප්‍රාදේශීය රජෙක් වගේ හිටපු මර්වින් සිල්වා මේ වන විට ඉන්නේ මාස 2ක් විතර කාලයක් රිමාන්ඩ් බන්ධනාගාරගත වෙලා. මේ බන්ධනාගාරගත වෙන්න හේතුව තමයි තමන්ගේ ප්‍රාදේශ සභාවේ හිටපු කැලණි ප්‍රාදේශ සභාවේ හිටපු ගෝල බාලයොත් එක්ක කිරිබත්ගොඩ ප්‍රදේශයේ ඉඩම් වංචාවක් කිරීම. ඉතින් මාස 2ක් විතර කාලයක් මේ වන විටත් රිමාන්ඩ් බන්ධනාගාරගත වෙලා ඉන්න මර්වින් සිල්වාට තවත් නඩුවක් පසුගිය දවසක අල්ලස්සෝ දූෂණ චෝදනා විමර්ශන කොමිෂන් සභාවෙන් පවරනවා. ඒ පවරන්නේ නීත්‍යානුකූල ආදායම අභිබවා රුපියල් කෝටි ගානක දේපල යාන වාහන බැංකු ගිණුම් පවත්වාගෙන යාම කියන චෝදනාව තමයි ඔහුට එල්ල කරලා තියෙන්නේ. ඉතින් මේ සම්බන්ධයෙන් අධිචෝදනා කොළඹ මහාධිකරණය හමුවේ පසුගියදා කොණු කරන්න අල්ලස් කොමිසම කටයුතු කළා. මේ කටයුතු සිදු වෙලා තියෙන්නේ 2010 2012 කාලවකවානුවේ කියලා තමයි අල්ලස් කොමිසම කියන්නේ. කඩවත ප්‍රදේශයේ රුපියල් 1,39 ලක්ෂයක ඉඩමක් මිලදී ගැනීම, ඒ වගේම කොළඹ 7 අර්න්ස් සිල්වා මාවතේ 7,13 ලක්ෂයක් වටිනා ඉඩමක් මිලදී ගැනීම. ඒ වගේම මර්වින් සිල්වාගේ නමත් එක්කම පසුගිය කාලේ නිතර කියවුණු නමක් තමයි ඔහුගේ පුත්‍රයා මාලක සිල්වාගේ නම. ඉතින් මාලක සිල්වා වෙනුවෙන් බෙන්ස් රථයක් මිලදීගෙන තියෙනවා 3,23 ලක්ෂයක. ඒ වගේම Hyundai මෝටර රථයක් ලක්ෂ 55කට, ලක්ෂ 88ක් වටිනා ඩිපෙන්ඩර් රථයක් මිලදී ගැනීම. ඉතින් මේ දේපල ලබා ගන්න, මේ කියන ඉඩම්, ඒ වගේම මේ කියන වාහන ලබා ගන්න ආදායම් ලබා ගත්තේ කොහොමද කියන එක ඔප්පු කරගන්න බැරුව තමයි අල්ලස් පනත යටතේ මර්වින් සිල්වාට මේ නඩුව වැටෙන්නේ. ඉතින් මර්වින් සිල්වා මේ වන විට විවිධ නඩු ගණනාවකට චෝදනා ලබලා විවිධ නඩු ගණනාවක් අධිකරණ හමුවේ විභාග වෙනවා. මර්වින් සිල්වා කියන්නේ ශ්‍රී ලංකාවේ දේශපාලනයේ එක්තරා හරස්කඩක්, පැතිකඩක් නියෝජනය කරන චරිතයක්. 1944 හම්බන්තොට දිස්ත්‍රික්කයේ ඉපදෙන මර්වින් සිල්වා තමන්ගේ තරුණ කාලෙදී විවිධ දේශපාලන පක්ෂත් එක්ක, ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙත් එක්ක, ඒ වගේම එක්සත් ජාතික පක්ෂෙත් එක්ක කාලෙන් කාලෙට දේශපාලනය කරනවා. ඉතින් ප්‍රාදේශීයව දේශපාලනය කරපු මර්වින් සිල්වා 1994 දී පාර්ලිමේන්තු වෙනවා. එන්නේ මනාප ඡන්ද 36000ක් අරගෙන එක්සත් ජාතික පක්ෂය නියෝජනය කළා තමයි මර්වින් සිල්වා ඉස්සෙල්ලාම පාර්ලිමේන්තුවට එන්නේ. මේ විදිහට පාර්ලිමේන්තුවට ආවට මර්වින් සිල්වා ගැන කතා බහට ලක් වෙන චරිතයක් බවට පත් වෙන්නේ 2000 දශකයේ මුල් කාලේ, විශේෂයෙන් 2004 වගේ කාලෙදී. 2004 වගේ කාලේ වෙනකොට මර්වින් සිල්වා එක්සත් ජාතික පක්ෂයෙන් අයින් වෙලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට සම්බන්ධ වෙලා හිටියේ. 2004 මැතිවරණයට ඔහු කොළඹ දිස්ත්‍රික්කයෙන් මැතිවරණයට ඉදිරිපත් වෙන්න නාම යෝජනා ලබා දීලා තියෙනකොට පක්ෂයේ ඇතිවෙච්ච යම්කිසි අලකලංචියක් හින්දා, යම්කිසි අර්බුදයක් හින්දා මර්වින් සිල්වා ඉවර මනාප ඉල්ලන්නේ නැහැ. එහෙම නැත්නම් මැතිවරණ ව්‍යාපාරයෙන් ඉවත් වෙනවා. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් විදිහට මර්වින් සිල්වාට ලයිස්තුවේ හම්බ වෙන්නේ අවසාන ස්ථානයේ. ඔහු ලබා ගන්නේ ඡන්ද 2000ක් වගේ ප්‍රමාණයක්. මෙහෙම කොළඹ දිස්ත්‍රික් ලයිස්තුවෙන් අවසානය වුණු මර්වින් සිල්වාව චන්ද්‍රිකා ජනාධිපතිනිය ජාතික ලයිස්තු මන්ත්‍රී ධූරයක් ලබා දීලා යලිත් පාර්ලිමේන්තුවට පත් කරනවා. ඉතින් මේ හඳා ඉඩ හසර හදා ගන්න මුලින්ම පාර්ලිමේන්තුවට යවන්නේ මර්වින් සිල්වාගේ බිරිඳ පාර්ලිමේන්තු ගිහිල්ලා മന്ത്രിවරයෙක් විදියට දිවුරුම් දීලා එතනින් පස්සේ ඇය ඉල්ලාස් වෙනවා. ඊට පස්සේ තමයි මර්වින් සිල්වා පාර්ලිමේන්තුවට යන්නේ. 2004 මේ විදියට ආයෙත් පාරක් පාර්ලිමේන්තුවට එන මර්වින් සිල්වාට වඩාත් බලතල හම්බෙන්නේ, එහෙම නැත්නම් වඩාත් කැපිපේන චරිතයක් රඟපාන්න හම්බෙන්නේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා බවට පත් වුණාට පස්සේ. ඉතින් මහින්ද රාජපක්ෂත් එක්ක මේ රාජපක්ෂ පවුලත් එක්ක මර්වින් සිල්වාට තමන්ගේ ගමේ තියෙන සම්බන්ධකම් එක්ක මර්වින් සිල්වා බලවත් චරිතයක් බවට මේ ආණ්ඩුව තුල පත් වෙනවා. ඉතින් ශ්‍රීපති සූර්යාරච්චි එවකට කැලණි ආසන සංවිධායකවරයා විදියට කටයුතු කරපු മന്ത്രിවරයා මංගල සමරවීරත් එක්ක මහින්ද රාජපක්ෂගෙන් ඉවත් වීමත් සමග කැලණි ආසනය බාර දෙන්න මහින්ද රාජපක්ෂ තෝරගන්නේ මර්වින් සිල්වාව. ඉතින් මර්වින් සිල්වා ඒ විදියට තමයි කැලණියට එන්නේ. කැලණියට ආපු මර්වින් සිල්වා කටයුතු කරන්න ගන්නේ ප්‍රාදේශීය රජෙක් විදියට. 2007 මර්වින් සිල්වාගේ දේශපාලන ජීවිතයේ තීරණාත්මක අවුරුද්දක් වෙනවා. 2007 දී ඔහුට කම්කරු කැබිනට් නොවන අමාත්‍ය ධූරය හම්බ වෙනවා. ඉතින් මේ අමාත්‍ය ධූරය හම්බ වීමත් එක්ක ඔහුගේ බලතල, එහෙම නැත්නම් ඔහුගේ රැස්වලල්ල තවත් කීප ගුණයකින් වැඩි වෙනවා. 2007 අවුරුද්දෙම තමයි ශ්‍රී ලංකාවේ දේශපාලනයකෙකු පත් වෙච්චි ඉතාම නින්දිතම තත්ත්වයේ විදියට අපිට හඳුන්වන්න පුළුවන් රූපවාහිනී සංස්ථාවට ගිහිල්ලා ගුටි කාපු සිදුවීම වාර්තා වෙන්නේ. මර්වින් සිල්වා සම්බන්ධයෙන් යම්කිසි පුවතක් වාර්තා කිරීමේ ඇතිවෙච්ච ගැටලුවක් ගැන
ප්‍රශ්නයක් ඇති වෙලා මර්වින් සිල්වා රූපවාහිනියට ගිහිල්ලා තමන්ගේ ගෝල බාලයෝ මැරවරයොත් එක්ක රූපවාහිනියට ගිහිල්ලා එවකට රූපවාහිනියට ප්‍රවෘත්ති අධ්‍යක්ෂකවරයාට පහර දෙනවා. එතනින් පස්සේ රූපවාහිනියේ ඉන්න සියලුම සේවකයෝ එකතු වෙලා මර්වින් සිල්වාව හිර කරගෙන පහර දීලා අන්තිමට ඔහුට පොලිස් ආරක්ෂාව යටතේ තමයි පැන යන්න සිද්ධ වෙන්නේ. මේක ලංකාවේ දේශපාලකයෙකු රාජ්‍ය ආයතනයකට ගිහිල්ලා පත් වෙච්ච නින්දිතම අවස්ථාව විදියට හඳුන්වන්න පුළුවන්. හැබැයි මෙහෙම සිදුවීමකින් පස්සෙවත් මර්වින් සිල්වා සම්බන්ධයෙන් විනය ක්‍රියාමාර්ගයක් ගන්න එහෙම කටයුතු කිරීමක් ඒ රජය පැත්තෙන් සිද්ධ වෙන්නේ නැහැ. එතනින් පස්සේ මර්වින් සිල්වා දිග්ගටම මේ විදියට ඔහුගේ කටයුතු කරගෙන යනවා. ඔහු 2010 අවුරුද්දේදී ගම්පහ දිස්ත්‍රික්කයෙන් පාර්ලිමේන්තු මැතිවරණයට තරඟ කරනවා. එවරත් කැලණි ආසනය නියෝජනය කරමින් තමයි ඔහු තරඟ කරන්නේ. එවර ඔහු මනාප ඡන්ද 1,50,000ක් අරගෙන පාර්ලිමේන්තුවට තේරීපත් වෙනවා. එවර ඔහු ලයිස්තුවේ 3 වෙනියා විදියට තමයි පාර්ලිමේන්තුවට යන්නේ. ඉතින් මේ විදියට විශාල ඡන්ද ප්‍රමාණයක් ලබා ගන්න ඔහුට හේතු වුණේ ඔහුට ඒ කාලයේදී රූපවාහිනී වැඩසටහනක විනිශ්චය මණ්ඩලයේ සමාජික විදියට කටයුතු කරන්න හම්බුණා. ඒක තමයි ස්වර්ණවාහිනී මෙගා ස්ටාර් කියලා ඒ කාලේ බොහොම ජනප්‍රිය වෙච්ච රූපවාහිනී වැඩසටහනේ විනිශ්චය මණ්ඩල සමාජිකයෙක් විදියට මර්වින් සිල්වා හිටියා. ඉතින් ඒ වැඩසටහනත් බොහොම ආందోලනාත්මක වැඩසටහනක් වුණා. ඒ වැඩසටහනේදී මර්වින් සිල්වා කරපු ඇතැම් ප්‍රකාශ ලංකාව විතරක් නෙමෙයි විදේශවල පවා විවේචනයට ලක් වුණා. ඒක කතාවක් තමයි පසු කාලීනව පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් බවට පත් වුණු එවකට ජනප්‍රිය නිලියක් වුණු පබා නමින් හඳුන්වපු උපේක්ෂා ස්වර්ණමාලී මහත්මිය සම්බන්ධයෙන් කාන්තාවකට නොගැලපෙන කාන්තාවකට නොකිය යුතු ඊටාම පහත් පෙළේ කතාවක් කියනවා මුළු සභාවක් මැද්දේ මුළු රටම බලන් හිටපු අවස්ථාවකදී. ඉතින් ඒකත් එක්ක ලංකාවේ කාන්තා සංවිධානය ඒ වගේම විදේශ සංවිධාන පවා මේ මර්වින් සිල්වාගේ ප්‍රකාශය සම්බන්ධයෙන් විරෝධය පළ කළා. හැබැයි ප්‍රතිඵලය වුණේ මර්වින් සිල්වා ඡන්ද 1,50,000 අරගෙන ආයමත් පාර්ලිමේන්තුවට යන එක. මේවර පාර්ලිමේන්තුවට ගියාම මර්වින් සිල්වාට හම්බ වෙනවා නියෝජ්‍ය අමාත්‍ය ධූරයක්. මේ නියෝජ්‍ය අමාත්‍ය ධූරය හරිම පුදුම සහගත නියෝජ්‍ය අමාත්‍ය ධූරයක්. ඒ තමයි ඔහුට හම්බෙන්නේ ජනමාධ්‍ය නියෝජ්‍ය අමාත්‍ය ධූරය. කාලයකට කලින් රූපවාහිනී සංස්ථාවට ගිහිල්ලා ජනමාධ්‍යවේදීන්ට හිංසා කරලා අවසානයේ ජනමාධ්‍යවේදීන්ගෙන් ගුටි කාපු මර්වින් සිල්වාට ජනමාධ්‍ය නියෝජ්‍ය අමාත්‍ය ධූරය ලබා දීම ඊටාම විහිළු සහගත සිදුවීමක් වුණා. ඒකට රටේ ජනමාධ්‍යවේදීන් සහ ජනමාධ්‍ය සංවිධාන බලවත් විරෝධය පළ කළා. ඒ වගේම රජයේ අභ්‍යන්තරිනුත් මේ සම්බන්ධයෙන් එල්ලවෙන විරෝධතාවල ප්‍රතිඵලයක් විදියට මර්වින් සිල්වාගේ ජනමාධ්‍ය අමාත්‍ය ධූරය ගැලවිලා මර්වින් සිල්වාට මහා මාර්ග නියෝජ්‍ය අමාත්‍ය ධූරය ලැබෙනවා. ඒ වගේම මේ කාලෙදී මර්වින් සිල්වා ආందోලනයට ලක් වෙනවා සිරස මාධ්‍යවේදියෙකුට පහර දීමක් සම්බන්ධයෙන්. ඒ කැලණිය ප්‍රදේශයේ පැලියගොඩ ඉදිකරන ගුවන් පාලම විවෘත කරන අවස්ථාවේදී ඔහු රූපවාහිනී මාධ්‍යවේදියෙකුට පහර දීලා මේ අවස්ථාව වාර්තා කරන්න ගියපු ඔහුගේ කැමරා උපකරණ වලට හානි කරලා ඉතාම ආందోලනාත්මක සිදුවීමක් සිද්ධ වෙනවා. ඒ වගේම මර්වින් සිල්වා සම්බන්ධයෙන් තවත් කියවෙන කුප්‍රකට ඒ වගේම අප්‍රසන්න කතාවක් තමයි රාජ්‍ය නිලධාරියෙක්ව ගස් බඳින එක. මට මතක විදිහට ඔහු සමෘද්ධි නිලධාරියෙක් වෙන්න ඕනේ. ඔහු යම්කිසි ඩෙන්ගු වැඩසටහනකට සම්බන්ධ වුනේ නැහැ කියලා පිරිසක් ඉදිරියේ මාධ්‍යවේදීන් ඉදිරියේ මාධ්‍ය වාර්තා කරද්දී ඔහුව ගහකට තියලා බඳිනවා. ඉතින් මේක ඊටාම ම්ලේච්ඡ සිදුවීමක්. එහෙම නැත්නම් පිළිකුලෙන් ජනතාව හෙලා දකපු සිදුවීමක් බවට පත් වුණා. හැබැයි මෙහෙම දෙයක් කරලත් මර්වින් සිල්වා යහතින් හිටියා. මර්වින් සිල්වාට විරුද්ධව කිසිදු ක්‍රියාමාර්ගයක් එවර රජයන් වලින් ගැනුනේ නැහැ. ඒ වගේම මම ඔබට කලිනුත් කිව්වා ඔහු හිටියේ කැලණිය ප්‍රදේශයේ ප්‍රාදේශීය රජෙක් විදියට. ඔහු දේවාලයක් ගොඩනගලා තිබ්බා. ඒ දේවාලයේ උත්සව ඒ වගේම කැලණියේ තියෙන ප්‍රදේශයේ තියෙන වෙළඳ සංගම් පරිපාලනය කරමින් සියලු ආයතන පරිපාලනය කරමින් තමන්ගේ තනි රාජධානියක් ඔහු පවත්වාගෙන ගියා. රාජ්‍ය නිලධාරීන්ව පාවිච්චි වුණේ එහෙම නැත්නම් ප්‍රාදේශීය දේශපාලකයන්ව පාවිච්චි වුණේ නිල මුද්‍රා විදියට විතරයි. කැලණි ප්‍රදේශය තුල ක්‍රියාත්මක වුණේ මර්වින් සිල්වාගේ යන මර්වින් සිල්වා කැමති දේ තමයි සිද්ධ වුණේ. අකමැති දේවල් සිද්ධ වුණේ නැහැ. එතෙන්දී නීතිය, ප්‍රීතිය එහෙම නැත්නම් පොතේ පතේ තියෙන දේවල් චක්‍රලේඛන මේ කිසිවක් කැලණියට අදාළ වුණේ නැහැ ඒ කාලේ. මර්වින් සිල්වා කැමති දේ තමයි සිද්ධ වුණේ. මර්වින් සිල්වා කැමති පාරට තමයි තාර දැම්මේ. මර්වින් සිල්වා කැමති තැන තමයි ගොඩනැගිලි හැදුනේ. මර්වින් සිල්වා කැමති කෙනාට තමයි රැකියා හම්බුනේ. මර්වින් සිල්වාගේ නීතිය තමයි කැලණියේ තිබ්බේ. ඉතින් මේ ප්‍රාදේශීය අධිරාජ්‍ය බිඳ වැටෙන්නේ 2015 දී මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරණයෙන් පරාජයට පත්වීමත් එක්ක මර්වින් සිල්වාගේ දේශපාලනයට කනකොකා හඬනවා. 15 දී මහින්ද රාජපක්ෂගේ පරාජයත් එක්ක මර්වින් සිල්වා උත්සාහ කරනවා සිරිසේන පාර්ශවයත් එක්ක එහෙම නැත්නම් මෛත්‍රීපාල සිරිසේන පාර්ශවයත් එක්ක එකතු වෙන්න. නමුත් ඒ වෙනකොට මර්වින් සිල්වා වෙනුවෙන් ගොඩනැගිලා තිබ්බ සමාජ විරෝධයත් එක්ක ඔහුට 2015 මැතිවරණයට නාම යෝජනා ලැබෙන්නේ නැහැ.
එතනින් පස්සේ මර්වින් සිල්වා විවිධ අවස්ථාවලදී විවිධ සංවිධාන ගොඩනගාගෙන විවිධ ආందోලනාත්මක කතා කියමින් මාධ්‍ය සාකච්ඡා තියමින් නැවතත් Taman දේශපාලනයට ප්‍රවිෂ්ඨ වෙන්න විවිධ උත්සාහයන් ගත්තා. ඔහු අනුරාධපුර දිස්ත්‍රික්කය සම්බන්ධ කරගෙන විවිධ වැඩසටහන් කළා. ඒ වගේම ඔහු ගැමුණු ලෙස නූතන ගැමුණු ලෙස හඳුන්වමින් විවිධ වැඩසටහන් කළා. ඉතින් මේ කිසි දෙයකින් ඔහුට යලිත් දේශපාලනයේ සක්‍රිය වෙන්න අවස්ථාවක් හම්බුනේ නැහැ. 2022 අවුරුද්දේ ඔහුට නඩුවකුත් පැවරෙනවා මේ අර සමුද්‍ර නිලධාරියා ගස් බැඳීම සම්බන්ධයෙන්. ඒ වගේම මේ වන විට තවත් නඩු ගණනාවකට ඔහු විත්තිකරුවෙක් වෙලා මුණ දෙමින් ඉන්නවා. ඉතින් අපි මුලින්ම ඔබට වැඩසටහන පටන් ගන්නකොටම කිව්ව විදිහට මර්වින් සිල්වා කියන්නේ ශ්‍රී ලංකාවේ ජඩ පාදඩ මජර දේශපාලනයේ සංකේතයක්. මෙවැනි පුද්ගලයන් දශක දෙකකට අධික කාලයක් ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව නියෝජනය කිරීම ශ්‍රී ලාංකිකයෝ විදියට අපි ලැජ්ජා විය යුතු කාරණයක්. මොකද මේ කිසි අවස්ථාවකදී ඔහු එක වතාවක් ජාතික ලයිස්තුවෙන් පත් වෙනවා. ඒ හැරෙන්න අවස්ථා දෙකකදීම ඔහු පාර්ලිමේන්තුවට එන්නේ මහජන ඡන්දයෙන් පත් වෙච්ච മന്ത്രിවරයෙක් විදියට. ඉතින් ජනතාව තමන්ගේ නියෝජිතයා තෝරා ගැනීමේදී මෙවැනි පුද්ගලයන් තෝරා ගැනීම ගැන මං හිතන විදිහට ලැජ්ජා වෙන්න ඕනේ. එතනින් පස්සේ අපි අතීතයට බැන ඉන්න එක, එහෙම නැත්නම් ලංකාවේ දේශපාලනයට බැන ඉන්න එක, ලංකාවේ දේශපාලනය ජඩයි මජරයි පාදඩයි කියන එක නෙමෙයි වෙන්න ඕනේ. මොකද අපිම තමයි එතෙන්ටපත් කරලා තියෙන්නේ. ඉතින් අපි ප්‍රාර්ථනා කරන්න ඕනේ මර්වින් සිල්වා වගේ පුද්ගලයෝ අපි හිතන්නේ ඔහුට නම් ලංකාවේ පාර්ලිමේන්තුවේ පැත්ත පළාතක යලිත් යන්න හම්බෙයි කියලා. හැබැයි එවැනි ගති ලක්ෂණ තියෙන, එවැනි හැසිරීම් තියෙන පුද්ගලයෝ පාර්ලිමේන්තුවට යලිත් නොමිය යුතුයි. පාර්ලිමේන්තුව නෙමෙයි කිසිදු මහජන ආයතනයකට මෙවැනි පුද්ගලයන් පත් නොකරගත යුතුයි. ඒ වගේම යම් කිසි කෙනෙක් මෙවැනි හැසිරීමක් ප්‍රදර්ශනය කළොත් ඔහුගේ පක්ෂය තරාතිරම ඔහුගේ දායකත්වයේ කිසි දෙයක් අදාළ නොකර ඒ සම්බන්ධයෙන් විනය ක්‍රියාමාර්ග ගැනීමේ හැකියාවක් ඒ ඔහු නියෝජනය කරන පක්ෂයට තිබිය යුතුයි. ලංකාවේ මර්වින් සිල්වා කියන චරිතය මේ විදියට වර්ධනය වෙන්න, මේ විදියට දූෂණය දෙන්න, මේ විදියට පාදල දේශපාලනය දෙන්න හේතුව තමයි ඔහුගේ වැරදි වලට පක්ෂයක් තුලින් දඬුවම් නොලැබීම. ඔහුගේ නායකයෝ ඔහුව පාවිච්චි කළා මේ වගේ වැඩ කරන්න. ඒකින්ද ඔහුට නිදහස හම්බුණා මේ වගේ අනවශ්‍ය ක්‍රියාවලට යොමු වෙන්න. ඉතින් ඒකින්ද මර්වින් සිල්වා විතරක් නෙමෙයි වැරදි වෙන්නේ මේ හැම දෙයකටම. මර්වින් සිල්වාව මෙහෙයවපු, ඒ වගේ මර්වින් සිල්වාව ආරක්ෂා කරපු අනිකුත් දේශපාලන නායකයෝත් මේ වගේ චරිත බිහි වෙන්න, මේ වගේ දේශපාලන සංස්කෘතියක් බිහි වෙන්න වගකිව යුතු වෙනවා. ඉතින් අපි ප්‍රාර්ථනා කරනවා, ඒ වගේම බලාපොරොත්තු වෙනවා යලිත් මෙවැනි දේශපාලන සංස්කෘතියකට ශ්‍රී ලංකාව නොයාවි කියලා.